හායි, යුරෝප් වල ඩ්‍රයිව් කරන්න ලේසි වෙන්න තව ටිප් එකක් අරන් ආවා. ලංකාවේ ඩ්‍රයිව් කරපු කෙනෙක් නම් ඔයාට පොඩ්ඩක් යුරෝප් වල ඩ්‍රයිව් කරනකොට කන්ෆියුස් වෙනවා සයිඩ් එක. මොකද අපි ලංකාවේ රයිට් හෑන්ඩ් සයිඩ් වලින් ඩ්‍රයිව් කරාට යන්නේ ලෙෆ්ට් ලේන් එකේ. මෙහෙ ඒකේ අනිත් පැත්ත. ඒ කියන්නේ අපි ලෙෆ්ට් හෑන්ඩ් සයිඩ් එකෙන් ඩ්‍රයිව් කරාට යන්නේ ලේන් එකේ රයිට් එකෙන්. ඒ කියන්නේ just completely opposite. එතකොට ඒක පොඩ්ඩක් කන්ෆියුසිං මුලින් ඩ්‍රයිව් කරනකොට. ඒ විතරක් නෙවෙයි, මුලින් ඩ්‍රයිව් කරලා ලයිසන්ස් අරගත්තත් ටික කාලයක් යනකන් ඒක පොඩ්ඩක් කන්ෆියුසිං. ඒ කියන්නේ ගොඩක් වෙලාවට එහෙම වෙන්නේ අපි ඉස්සරහෙන් වාහන එන්නේ නැත්තම් අපි යන්නේ පාළු පාරක වගේ නම් පොඩ්ඩක් අපිට වම් පැත්තෙන් යන්න හිතෙනවා. ඒ ගතිය නැති කරගන්න පොඩි ටිප් එකක් තමයි මං අද කියන්නේ. හැමතිස්සෙම පාරේ යනකොට පොඩක් කන්ෆියුස් වෙන වෙලාවට හිතන්න right is always right. Right is always right. ඒ කියන්නේ දකුණු පැත්ත තමයි හැමතිස්සෙම හරි කියලා හිතලා දකුණු පැත්තෙන්ම ඩ්‍රයිව් කරන්න. Thank you. Bye bye.